ගයාන් මදුසංක කතිකාචාර්යතුමනි ඔබතුමා දකුණු ආසියාවේම සිනමාව සම්බන්ධව රත්මලානේ වෘත්තීය තාක්ෂණ විශ්වවිද්‍යාලයේ කටයුතු කරනවා අංශාධිපති හැටියට කටයුතු කරනවා. ඒ නිසා ඔබතුමා මට යෝජනා කළා ඩොකියුමන්ටරිස් ටිකක් කරමු කියලා. ඒකට මම හිතනවා ලංකාවේ ඉන්න දක්ෂතම කෙනා ඔබ. ඒ නිසා මේ ගෞරවයෙන් පිළිගැනීම සඳහා උදව්. මම සුජිත් මහත්මයාගේ පොත් රාශියක් කියවලා තියෙනවා. ගිය පාර පොතේ දක්වන අවස්ථාවලත් මට ආරාධනා කරා. මට පැමිණෙන්න බැරි වුණා. මම අධ්‍යාපන කටයුතු සඳහා විදේශගත වෙලා හිටියේ. මම හිතන්නේ මෙතන ඉන්න මේ ජ්‍යෙෂ්ඨ නිලධාරීන්ගෙන් ගත්තම ඔබේ වයසයි මගේ වයසයි ගත්තම මම ඊටාම ලාභාලයි ඔබට පේනවා. ඔබ යුද්ධ වදිනකොට මම පාසල් යනවා. ඉතින් හැබැයි මම යුද්ධ දැක්කේ අවුරුදු 18ක විතර කාලයක්. ඒ වෙනකොට යුද්ධ ඉවරයි. එතකොට ඔබට පේනවා ඇති ඔබට වඩා ගොඩක් පසු ජෙනරේෂන් එකක මම ඉන්නේ. හැබැයි සුජිත් මහත්මයා ලියපු මේ පොත් කියවනකොට ඒක අපිට මම හිතනවා ඔබට දැනෙනවා වගේ හා සමානව අපිට දැනෙනවා. ඊට ගොඩාක් පස්සේ ජෙනරේෂන් එක කෙනෙක් වුණාට. ඒ හින්දා මෙවර සුජිත් මහත්මයා මට කතා කරා මම කිව්වා මම අනිවාර්යෙන් මොන වැඩේ තිබ්බත් එනවා. ගිය පාර එන්න බැරුණා ලංකාවේ හිටියේ නැති හින්දා කියලා. ඉතින් පළමුවෙන්ම කියන්න ඕනේ ලංකාවේ පුරවැසියෙක් විදිහට ඒ වගේම පසු කාලීනව ඉපදුණු කෙනෙක් විදිහට ඔබේ කාලේ ඉපදුණා නම් සමහරට මමත් යුද්ධයට යන්න තිබ්බා. අපි එක ජෙනරේෂන් එකක් විදිහට මම කියන්න කැමති අපි ඔබට ණය වෙති කියලා. පළමුවෙන්. මම හිතනවා මගෙන් පස්සේ ඉපදිච්ච අය දැන් ජෙන් සී එක ගැන ඔබට විවිධ අදහස් ඇති. සමාජ මාධ්‍ය තුලින් දකින දේවල් එක්ක මම හිතනවා ඒක ඇති වෙන්න හේතුවක් තමයි ජයන්තය කිව්වා වගේ යුද සාහිත්‍ය sannivedanaya නොවීම. යුද්ධය ගැන ඒගොල්ලෝ දන්නේ නැතිකම පළවෙනි කාරණාව. අපි ගත්තොත් ඉන්දියාව මම තාම ඉක්මනින් මේක අවසන් කරන්න. ඉන්දියාව නිදහස ලැබුවට පස්සේ ජවහර්ලාල් නේරු පළවෙනියටම කරපු දෙයක් තමයි විවිධ කුලමල වලට බෙදලා ඉන්න මේ රට යුද්ධයක් වගේ ආවොත් අපිට මේකට මුහුණ දෙන්න අමාරුයි. අපි ඇතුලේ රණ්ඩු වෙන්න ගත්තොත් ඒ හින්දා අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ නැෂනලිසම් වැඩි කරන්න, දියුණු කරන්න ඕනේ. ජාතිකත්වය වැඩි කරන්න ඕනේ. ඒකට ජවහර්ලාල් නේරු මුදල් වීදම් කරා චිත්‍රපටි කරන්න. සල්ලි දුන්නා. ණය පොලියක් නැතුව ණයට සල්ලි දුන්නා චිත්‍රපටිය ප්‍රදර්ශනය කරාට පස්සේ මුදල් ගෙවන්න කියලා. හැබැයි එකක් කොන්දේසියක් තියෙනවා. චිත්‍රපටියේ අරමුණ ජාතිකත්වය වර්ධනය කරන්න ඕනේ. ඒ තේමාව තියෙනවා නම් සල්ලි දුන්නා. මොකද ඉන්දියාව දැක්කා අපි පෙළපොත් වලට කතා දානවට වඩා සිනමාව හරහා ඊටාම හොඳින් සංවේදනය කරන්න පුළුවන් කියලා ඒ ජීවත් වෙන ජනතාවට. ඉතින් ඒ වගේම ඉන්දියාව විතරක් නෙවෙයි ලෝකේ පුරා ගත්තොත් මට වඩා ලෝකෙ ඉන්න හොඳම යුද්ධ විශේෂඥයෝ ඉන්න අවස්ථාවක මම යුද්ධ ගැන කතා කරන්න යන්නේ නැහැ. හැබැයි ඔබ දන්නවා ඇමරිකාව වියට්නාම් යුද්ධයෙන් පස්සේ ඇයි ඇමරිකාව රම්බෝ සීරීස් එකක් ගෙනාවේ? චිත්‍රපටි වලින් ඒගොල්ලන්ට අවශ්‍ය කතාව ඒගොල්ලෝ හැදුවා. ඉතින් මම මෙහි දකින සුවිශේෂත්වය තමයි සිනමාව අපේ විෂය නිසා වැඩිපුර අපේ මගෙන් මේ සිනමාව සම්බන්ධ දේවල් කියවෙනවා වෙන්න පුළුවන්. නමුත් මෙතන මම දකින විශේෂත්වය තමයි මේක තව කෙනෙක්ගේ කතාවක් අහලා ලියනවට වඩා මේ ක්‍රියාන්විත රාජකාරිවල නිරත වෙච්ච මේ යුද්ධය අත්දකපු කෙනෙක්ම යුද්ධය පිළිබඳව තාම ඉහළ සාහිත්‍ය ගුණයකින් යුක්තව ග්‍රන්ථ රචනා කිරීම මම හිතනවා ඊටාම දුර්ලභ අවස්ථාවක් කියලා. මොකද හොඳට සාහිත්‍ය තුන පහ දාලා ලියන්න පුළුවන් අය යුද්ධය ඇත්තට ඇස් දෙකෙන් දැකලා නැහැ. යුද්ධය ඇත්තටම දැක්ක අයට එච්චර රසාලිප්තව මේක ලියන්න බෑ. හැබැයි මේ දෙකම එක තැනක තියෙන මම හිතනවා අතිශය දුර්ලභ අවස්ථාවක අපි මේ ඉන්නේ. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඉදිරියේදීත් මෙතුමාටින් තව දුරටත් පොත්පත් ලියවෙයි. ඒ හැම පොතක්ම අර කිව්වා වගේ මේ රට බේරගන්න දිවි පෙදපු රණවිරුවන්ගේ ඒ මතක රැඳෙන අනාගතයේ ඒ දේවල් ඉතුරු වෙන දේවල් බවට පත් වේ. අපේ විශ්වවිද්‍යාලයේදී අපිට උගන්වනවා විදේශීය විශ්වවිද්‍යාලවලත් එහෙමයි මේ ඔපිනියන් මේකින් වලට කොහොමද චිත්‍රපටි පාවිච්චි කරන්න කියලා. ජයත චන්ද්‍රසිරි මහත්මයාත් දන්නවා.
එතුමා කතා කරා හිට්ලර් අපිට දෙවෙනි ලෝක යුද්ධ ගැන වැඩිපුර මතකයන් තියෙන්නේ චාරූපකරණය සහ සිනමාව දියුණු වෙලා තිබෙන හින්දා පළවෙනි ලෝක යුද්ධයට වඩා. එතනින් පස්සේ බිහිවිච්ච හැම චිත්‍රපටියක්ම ගත්තොත් යුද්ධය මූලික කරගෙන ඒගොල්ලන්ගේ කතාව කියනවා. මතු පරපුරේ චිත්‍රපටි බලලා රස විඳිනවා. ඒ වගේ මේගොල්ලන්ගේ මනස ඇතුළට යනවා. එහෙනම් මෙහෙම තමයි වෙන්නේ නැති කියලා. මම හිතනවා සුජිත් මහත්මයා රචනා කරන හැම පොතකින්ම ලංකාවේ ඉදිරියේදී බිහි වෙන නව සිනමාකරුවන්ට හොඳ නිමිති ලැබෙනවා. අපි අවුරුදු 30ක යුද්ධයක් අවසන් කරා. හැබැයි අපිට අති විශිෂ්ට චිත්‍රපටි නෑ ලංකාවේ යුද්ධ ගැන කතා කරන. මේ මියගිය හැම රණවිරුවෙක්ගෙම පිටිපස්සේ අතිවිශාල කතා ගණනාවක් තියෙනවා. ඒ කියන්නේ අපිට නිමිති නැතුව නෙමෙයි. අපි ඒවා දන්නේ නැහැ. ඉතින් මේ වගේ සාහිත්‍යදරයින් මේවා ලියනකොට සිනමාකරුවන්ට පුළුවන් මේක අවස්ථාවක් කරගෙන චිත්‍රපට නිර්මාණය කරන්න. මම හිතනවා ගරු යුද හමුදාපතිතුමත් මේකට මේ අවස්ථාවට පැමිණියේ එතුමා පවා දකින්න මේකේ තියෙන වැදගත්කම. ඒ වගේම පසුගිය සියලුම එළිදැක්වීම් වලදීත් අපි දැක්කා ඒ යුද හමුදාවේ විශේෂ අවධානයක් මේකට ලැබිලා තියෙනවා. ඉතින් මම හිතනවා යුද හමුදාව දකින්නවා මේක සුවිශේෂී අවස්ථාවක් කියලා මේ ග්‍රන්ථකරණය. ඉතින් අපිත් දකිනවා ශාස්ත්‍රඥයින් වශයෙන් ශාස්ත්‍රවේදීන් වශයෙන් මෙවැනි අවස්ථා මෙවැනි පොත් එළිදැක්වීම් වල තියෙන වටිනාකම. ඉතින් මම අවසන් වශයෙන් මගේ සුභාශිංසන පුද කරනවා. ඒ වගේම මම කියන්න කැමති මේ දුර්ලභ මිනිසා සාහිත්‍යයත් මේ යුද අත්දැකීමත් පරේෂණ කිරීමේ උනන්දුවත් මේ තුනම පිහිටලා තිබෙන දුර්ලභ මිනිසා ඉදිරියටත් රැකගනිමින් අපිට ඉස්සරහට තවත් පොත්පත් කියවන්න ලැබෙයි කියලා අපි හිතනවා. එසේනම් මගේ වචන ස්වල්පය අවසන් කරනවා. මගේ ශ්‍රේෂ්ඨ ප්‍රණාමය මේ සියලුම රණවිරුවන්ට පුද කරමින් ස්තුතියි.